ඔන්න අද අපි හැමෝම එකතු වෙලා මෙතන පොඩ්ඩක් කැතයි. ඒ වුණාට අපි හැමෝම එකතු වෙලා අද ෆෘට් ජූස් එකක් හදන්න තමයි යන්නේ. මේ වෙනකොට අපි ගොඩාක් වැඩ කරනවා. ඒ වගේම මේ ඉන්නේ ටීම් එක. ඉතින් අපි අපේ ෆෘට් ජූස් එක හදන්න තමයි යන්නේ. අද විශේෂ පාසානක් ඒක. අනේ හොඳයි. දෙන්නම් මං අද පප්පලට රැජිනට යවනවා කේක් එක ලස්සන පාටට තියෙන්නට සායන් දානවා බේසමට එකක් මදි දෙකක් දානවා. මේ පැණි බෝතලයක් දාලා වයින් ටිකක් කලවම් අපි හැමෝම ග්ලව්ස් දාගෙන සෞඛ්‍ය ආරක්ෂිතව තමයි මේක හදන්නේ. මින් දාලා නෑ. ආ නැද්ද? පාසානන් ටිකකුත් දාලා සීනි කිලෝ 10ක් දාලා නයි බිත්තර දෙකකුත් දාලා හදනවා පදමට හැඳි ගාලා එක්ක බිත්තර තුනක්ම දානවා. රැජිනට ලස්සන පාටට තියෙන්නට සායන් දානවා බේසමට ලුණු ටිකකුත් දානව නේද? මල්ලි මේ කුසල වතුර ටිකක් දාන්න. නෑ. නැද්ද? ඈ. මිනි ඔළුවකුයි කටුස්සෙකුයි පොළඟගේ දලකුයි නාගයකුයි රස වෙන්නට රට ඉඳි ටිකකුයි නෑ නෑ නාරම් තුනකුයි වැඩි වැඩි එකක් හොඳටම ඇති. රට කජු ටිකකුත් පොතු ගාලා පොතු ටික දානවා මද කාලා හොඳ ඇටි පදමට හැඳි ගාලා සුවඳ එන්න දානවා වැනිලා. ඈ ආ දානවා නේනම්. ආ ඒ පාර නම් යන්තම් හරි ගියා. අනේ ගියා. මේක දා. සීනි ටිකක් චුට්ටක් දාලා. කියන්නකෝ. මේ පැණි බෝතලයක් දාලා වයින් ටිකක් කලවම් කරලා අපි වයිනුත් දානවා. පොඩි කජ මధు ටිකකුත් දාලා හදනවා රැජින ඔය ටිකත් ඔක්කොම වාව්. මොකද මල්ලි? නයි බිත්තර ඔම්ලට් අද විශේෂ පාසානක් ඒක. අනේ හොඳයි. දෙන්නම් මං අද පප්පලට රැජිනට යවනවා කේක් එක ලස්සන පාටට තියෙන්නට සායන් දානවා බේසමට එකක් මදි දෙකක් දානවා. මේ පැණි බෝතලයක් දාලා වයින් ටිකක් කලවම් කරලා පොඩි කජු මද ටිකකුත් තියලා අපි ඔන්න අතිසාර්ථක විදිහට අපි ලොකු ලාභයක් හෙව්වා. අපි ටාගට් එක දුන්නේ 8000ක්. අපි 8500කට ආසන්නව හෙව්වා. ඉතින් සානන් ටිකකුත් දාලා මේ අපේ ලොකු අදීශ. එතකොට ඉතින් ලොකු බලපාන ස්තුතියි. හැමදාම රැඳිලා ඉන්න. හැමදාම වගේ සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් බයි. සායන් දානවා බේසමට මිනි ඔළුවකුයි කටුස්සෙකුයි පොළඟගේ දලකුයි නාගයකුයි රස වෙන්නට රට ඉඳි ටිකකුයි නෑ නෑ නාරම් තුනකුයි වැඩි වැඩි එකක් හොඳටම ඇති. රට කජු ටිකකුත් පොතු ගාලා පොතු ටික දානවා මද කාලා හොඳ ඇටි පදමට හැඳි ගාලා සුවඳ එන්න දානවා වැනිලා. ඈ ආ දානවා නේනම්. ආ ඒ පාර නම් යන්තම් හරි ගියා. අහුවෙන්නේ අර පප්පලවයි මාලිගාවේ වැඩ මග නවතී මග බාස්ස දැන් කිඹුල්ලුකයි. සා රේ ගා තනි ද ප ම ග මිනි ඔළුවකුයි කටුස්සෙකුයි පොළඟගේ දලකුයි නාගයකුයි රස වෙන්නට රට ඉඳි ටිකකුයි නෑ නෑ නාරම් තුනකුයි වැඩි වැඩි එකක් හොඳටම ඇති..